ආයුබෝවන් 2026 සිංහල සහ හින්දු අලුත් අවුරුද්ද උදා වෙන්න දැන් ඇඟිලි ගනිමින් ඉන්නේ. ඉතින් මේ උදා වෙන්නා වූ අලුත් අවුරුද්ද මේෂ ලග්න හිමි ඔබට කොහොමද? ඔබේ ගෘහ ජීවිතය, රැකියාව, ආදරය සහ වාසනාව මේ වසරේ කොහොම වෙයිද? අපි බලමු ඔබේ ලග්නයේ සම්පූර්ණ පලාපල විස්තරය. ග්‍රහ මණ්ඩලයේ පළමු ලග්නය මේෂ ලග්නය. 2026 සිංහල අලුත් අවුරුද්ද මේෂ ලග්න හිමි ඔබට කොහොමද? බලමු ඔබේ වසරේ පලාපල. ඔබේ ගෘහ ජීවිතය හා විවාහය. පවුලේ සමගිය වර්ධනය වන වසරකි. අවිවාහක අයට මංගල යෝග උදාවන අතර විවාහක අයගේ බැඳීම් ශක්තිමත් වේ. මේෂ ලග්න හිමියන්ගේ ආදර සබඳතා. නව ප්‍රේම සබඳතා ඇතිවීමට බොහෝ දුරට ඉඩ ඇත. විශ්වාසය මත පදනම් වූ සබඳතා ගොඩනැගේ. ඔබේ රැකියාව. රැකියා ස්ථානයේ උසස් වීම් සහ නව වගකීම් ලැබේ. ස්වයං රැකියා කරන අයට ඉතා සුබයි. මේෂ ලග්න හිමියන්ගේ අධ්‍යාපනය. උසස් අධ්‍යාපනයට තිබූ බාධා ඉවත් වේ. තරඟ විභාගවලින් ජය හිමි වේ. ඔබේ ලැබීම් සහ ලොතරැයි ජය. හදිසි ධන ලාභ පවතී. ලොතරැයි වාසනාව උරගා බැලීමට ඉතා සුදුසු වසරකි. මේෂ ලග්නයේ ඔබේ සුබ කරුණු අපි බලමු. සුබ අංක 1 9. සුබ වර්ණය රතු. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා. ඉතින් මේ ලබන්නා වූ අලුත් අවුරුද්ද මේෂ ලග්න හිමි ඔබටත් ඔබගේ පවුලේ සැමටත් සාමය සතුටු පිරි සුබම සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා අපි ප්‍රාර්ථනා කරනවා. මේ වගේ තවත් ලග්න පලාපල සහ තොරතුරු දැනගන්න අපේ නාලිකාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. සුබ අනාගතයක්.